ආයිබෝන් හැමෝටම පේන්ට් අප් YouTube නාලිකාවේ මෙන්න අලුත් වීඩියෝ එකක් වලට ගෙනවා මේ වගේ මිනිස් රූපයක් අඳින්නේ මානව රූපයක් අඳින්නේ කොහොමද කියලා දෙන්න තමයි අද ඔන්න හදන්නේ. අද ඉස්සරහට වීඩියෝ එක අපි බලමු ටිකටම කොහොමද මෙයාව අඳින්නේ කියලා අපි පුරුදු. මේ වගේම මේ රූපය නිතරම ඔයාලට අවශ්‍ය වෙන එකක්. ගොඩක් වෙලාවට මාතෘකා එනවා දීවරයෝ කියලා. දීවරයෝ කියන මාතෘකාවක් ආවම ගොඩක් වෙලාවට ගොඩක් අය අඳින රීටිපන්න ක්‍රමේ දීවරයෝ තමයි අඳින්නේ. මේ ඒ වගේ චරිතයක් මේ තියෙන්නේ ලංකාවේ. අපි ඒ වගේම චරිතයක් සාමාන්‍යයෙන් ඇත්ත ෆොටෝ එකක් තමයි මම මේ අරන් තියෙන්නේ. මෙයාව අපි කොහොමද දැන් ඔන්න ඇඳගන්නේ? මෙයාව කොහොමද අධ්‍යයනය කරන හරියට අපි මෙයාගෙන් ප්‍රයෝජනයක් කොහොමද ගන්න, අපේ චිත්‍රයට අපේ මාතෘකාවට ප්‍රයෝජනයක් ගන්න කොහොමද කියලා බලමු. ඉතින් subscribe කරලා තියාගන්න YouTube නාලිකාව. ඉස්සරහටත් මේ වගේ වීඩියෝ එනවා. ඒ වගේම bell notification එක click කරලා තියාගන්න, like එකක් දාලා comment එකක් දාලා තියාගන්න. මොකද ඉස්සරහට මේ මාතෘකාවට අදාළ තවත් චරිත කීපයක් එනවා. එතකොට අපි ඒ චරිත කීපේ දාලා සම්පූර්ණ චිත්‍රයක් ඇඳ ගන්න පුළුවන් මානව රූප ටිකක් මම කියලා දෙනවා. දැන් අද අපි බලමු මේ චරිතය. මේ චරිතය අපි කොහොමද ඇඳගන්නේ කියලා. දැන් මං මුලින්ම පොඩි සටහනක් දාගෙන පෙන්නන්නම්. පොඩි කටු සටහනක් දාලා පෙන්නන්නම්. මේ චරිතයේ උඩම මෙයාව අපි දැන් අඳිනකොට මෙන්න මේ වගේ කටු සටහනක් දාගත්තාම ලේසි. මම ඇඳලා පෙන්නන්නම්. දැන් මෙන්න මෙයාගේ ඔළුව මේ. ඒ වගේම ඒ චරිතය කොහොමද මේ ඉන්නේ, මේ ඉරියව්ව මොකක්ද අපි යන්නේ කලින්ම තීරණය කරන්න ඕනේ. කලින් ඇඳලා සටහනක් දාගන්න ඕනේ කොහොමද මේ ඉරියව්ව අඳින්නේ කියලා. දැන් බලන්න මම අත, ඒ වගේම දැන් ඉස්සරහට දැන් අනිත් අත, දැන් ඒ අත දැන් මේවා අඳින්න ගියාම තමයි ගොඩක් අය අමාරු වෙන්නේ නේද? දැන් ගොඩක් අයට මේවා මෙතනින් මේ වැහිලා තිබුණාම කොහොමද මේක අඳින්නේ? ඉතින් ඒක ලේසියෙන් අඳින විදිය මෙන්න දැන් චරිතයේ මේ ඉඳගෙන ඉන්න ක්‍රමය, වාඩි වෙලා ඉන්න ක්‍රමය මේ. ඒතොර ඒ කකුල ඉදිරියට පේන විදිය, ඊට පස්සේ ඔන්න අනිත් පැත්තේ කකුල ඒ සටහන් කරගත්ත තැන්. දැන් ඔය අඳින සැකිල්ල ඔළුවේ තියාගත්තාම ඉස්සරහට ලේසි අපේ චරිතය හරියට නිවැරදිව ඇඳ ගන්න. ඉතින් දැන් ඔන්න මම මේ චරිතයේ උඩම වෙන්න. දැන් මේ තියෙන්නේ ඒ චරිතයේ ඉන්න විදිය. ඉතින් ඒ චරිතය අපි දැන් ආයෙ දිගටම අදමු. දැන් එයා ඉන්නේ මේ සියල්ල මම දැන් කටුවක් ඇඳ ගන්නවා. කලින් කටු සටහනක් ඇඳ ගන්න. ඉතින් මේ කටු සටහන පස්සේ අපි අරන් එමු දිගටම කොහොමද සංවර්ධනය කරමු. ටික හදාගමු. එතකොට අපිට තේරෙනවා කොහොමද මේ වගේ චරිතයක් ලේසියෙන් ඇඳගන්නේ කියලා. ඒ වගේම මේ අඳින ක්‍රමය මදිතර මතක තියාගන්න. මේ අඳින ක්‍රමය අල්ලගන්න. එතකොට ඔයාලට ලේසි චරිතයක් අඳින්න. ඒ වගේම චරිත බලන්න. චරිත හොඳින් ග්‍රහණය කරගෙන ඒ චරිතයක් නිවැරදිව අඳින්නේ කොහොමද කියන එක තමයි මේ අපි කරන්නේ. ඉතින් මම ලේසියෙන්ම ඔයාලට මේ පහසුවෙන් මේක පැහැදිලි කරලා දෙන්න තමයි මේ වගේ චරිතයක් අදගත්තේ. ඉතින් ඒ චරිතයේ උඩ මෙන්න මෙයාගේ සාමාන්‍ය සැකිල්ලේ. ඉතින් ඒක අපි දැන් අපි හදාගමු. එයාගේ ඇඳුම ඔන්න මං ඇඳුම දැන් සාමාන්‍යයෙන් දාන ඉරියව් ටික බලා ගන්න. දැන් ඔය නහය කට එන විදිය. ඉතින් මේ සාමාන්‍ය ඔය ඉරියව් ටික දැන් මෙයා මේ ඔළුවට රෙද්දක් බැඳගෙන ඉන්නේ. ඒ බැඳගෙන ඉන්න රෙද්ද මං ඔන්න එයාගේ සාමාන්‍ය මේ රූපේ උඩම මං සාමාන්‍යයෙන් මතු කරගන්න. මේවා අපේ චිත්‍රවලට පැහැදිලිවම යොදා ගත්තා නම් මෙන්න මේවා. මොකද දැන් ගොඩක් කරලා ඔයාලා කොණ්ඩේ, රවුල, ඔළුව මේවා සාම්ප්‍රදායික විදිහටමයි දාන්නේ. ඉතින් මේ සාම්ප්‍රදායික විදිහට දාන්නේ දැන් බලන්න වෙනස් වෙනවා. දැන් ඔළුව බැඳගෙන ඉන්න වෙන එකක් නේද? වෙන රෙද්දක් දැන් බැඳගෙන ඉන්නේ. දැන් ඉතින් ඕක ඔය වගේ දේවල් එකතු කරන්න අපේ චරිතවලට. දැන් මේ ඇත්ත ඒ විදිහට වැන්දහම අපිට පුළුවන් හරියට මේ චිත්‍රය අඳින්න. දෙක ඇත්ත තමයි අඳින්න ඕනේ නේද? ඇත්ත චරිත අපි අඳින්න ඕනේ. දැන් සමහර පිට දැන් මේ තොප්පියක් දාගෙන මෙතන වෙන දාගෙන දැන් ගොඩක් වෙලාවට බලන්න මේ චරිතය. ඒතකොට දැන් ගොඩක් වෙලාවට වර්තමානයේ තියෙන ඇඳුම් පැළඳුම් භාවිත කරන්න ඕනේ අපි. ඉස්සරහට භාවිත කරන්න වර්තමානයේ තියෙන ඇඳුම් පැළඳුම් නේද? දැන් අපි මේ අතීතයේ අවුරුදු ගානකට පස්සේ කලින් තිබුණු මේ ඇඳුම් පැළඳුම් දැන් ගත්තාම ඒක දැනෙන ප්‍රමාණය අඩු නිසා දැන් අඳින පළඳින ඇඳුම් වගේ දේවල් යොදා ගත්තාම දැන් මම ඊළඟ වීඩියෝ එකේදී මම ගේනවා චරිත දෙකක් මුහුදේ පැත්තෙන් කොහොමද මාළු අරගෙන මාළු කූඩයක් දෙන්නත් පැත්තෙන් අල්ලගෙන එන චරිතයක් මම ඉදිරි ඊළඟ වීඩියෝ එක ගේන්නේ. ඒ වීඩියෝ එක ගේනකොට බලන්න මම ඒකට යොදාගන්නේ අලුත් දැන් මේ වෙනකොට දීවරයෝ අඳින පළඳින ඇඳුම් පැළඳුම් තමයි යොදාගන්නේ. ඉතින් ඒ චරිත යොදාගත්තාම තේරෙයි. ඒතකොට මේ වගේ චරිත දැන්දාම වලට තේරෙයි ඒ චිත්‍රයට ලොකු වටිනාකමක් එනවා. ඉතින් මෙන්න දැන්
මම මෙයාගේ සාමාන්‍ය මේ ශාරීරික අවයව ටික මතු කරගන්න මම ඔයාලට පෙන්නන්නම් ඊට පස්සේ කොහොමද මේ චරිතයේ සාමාන්‍ය ඉරියව්ව දැන් අපි අඳගෙන ඉවර කරන්නේ කියලා. දැන් හරි මෙන්න මෙයාගේ සරම කොටස ෂර්ට් එක දැන් මේවා ටික දැන් පෙන්නලා ඉවරයි අපි. ඉතින් මේ චරිතය ඔන්න දැන් අපි අවශ්‍ය කොටස් ටික පෙන්නවා. ඔන්න දැන් මේ ඉන්නේ. දැන් අපි ටික මෙයාගේ තියෙන සම්පූර්ණ විස්තර ටික දැන් ඔන්න එකතු කරගන්න. දැන් යාව අපි හරියට මතු කරගන්න බලමු. දැන් සාමාන්‍ය ශරීරයේ අවයව ටික අපි අඳගෙන ඉවරයි. දැන් එයත් එක්ක තියෙන මේ පරිසරයේ තියෙන දේවල් ටිකත් මම ඔන්න ඇඳ ගන්නවා. දැන් ඒ වගේම මම චුට්ටක් මේක තව අඩු කරගන්නම්. අවශ්‍ය ඉරියව් ටික විතරක් මේ අර අවශ්‍ය ඉරි ටික මතු කරලා පෙන්නන්න ඕන නිසා වලට. හරි වෙන්න බලන්න. දැන් මම අවශ්‍ය ඉරි ටික දැන් කලින් දාගත්ත මේ අර අපි කලින්ම දැම්ම රේඛා ටික මම අයින් කරගන්න. අපි මැදින් ඔන්න දැන් ඉසකිල්ල අඳින්න දාගත්ත රේඛා ටික අයින් කරලා මම ඇදලා පෙන්නන්නම් ඔයාලට කොහොමද මේකේ එළිය අඳුර දක්වලා මේ චරිතය නිවැරදිව හදාගන්න කියලා බලන්න ඉස්සරහට වීඩියෝ එක දිගටම. ඒ වගේම ආයෙත් මතක් කරනවා subscribe කරලා තියාගන්න channel එක. ඒ වගේම කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාන්න තියන්න. මොකද ඔයාලගේ කමෙන්ට් එක මට ගොඩක් වටිනවා. ඉස්සරහට වීඩියෝ අරන් එන්න ඔයාලගේ කමෙන්ට් එක මට ගොඩක් වටින නිසා පුළුවන් තරම් කමෙන්ට් එකක් මට දාලා තියන්න හැමෝම. ඒක තමයි වඩා හොඳ. එතකොට ඉස්සරහට අවශ්‍ය වීඩියෝ මට ගේන්න පුළුවන්. ඔයාලට ගැලපෙන වීඩියෝ අවශ්‍ය වීඩියෝ ටික ගේන්න පුළුවන්. හරි මෙන්න මම මේ විදිහට මේ චරිතේ අවශ්‍ය මූලික ටික මතු කර ගන්නම්. අනිත්තර අනවශ්‍ය ටික අයින් කරලා. ඉතින් ඕක තමයි පැන්සලෙන් ඇඳත් අපි මේ දේව තමයි කරන්න ඕනේ. කලින් මේවා තීරණය කරලා මේ මෙන්න මෙයා මෙහෙමයි ඉන්නේ කියන එක කලින් සටහන් කරගත්තට පස්සේ අඳුර දැක්වෙන ඊට පස්සේ ගැඹුරු රේඛා ටික ඔන්න හදාගෙන මතු කරගෙන එනවා. බලමු ඉස්සරහට බලාගෙන යන්න මෙන්න මේ චරිතය අපි කොහොමද හරියට හදාගන්නේ කියලා.
මේ විදිහට දිගටම ඔයාලට පුළුවන් ඇඳගෙන යන්න. ඒ වගේම මේ චරිතයට අවශ්‍ය ගැඹුරු රේඛා ටික අපි වැඩිපුර මතු කරනවා. වගේම අඳුර සහ එළිය ගැනත් සැලකිලිමත් වෙලා අපි අවශ්‍ය රේඛා ටික මතු කරගමු. ගොඩක් වෙලාවට ඔයාලා පැන්සලෙන් ඇඳලා මේ වගේ පොඩි සටහනක් දාගන්න. මේ තැන්වල අඳුර වෙනවා, මේ තැන්වල ලයිට් එක ඉතුරු වෙන්නේ කියලා ටිකක් මතක් කරලා එහෙම තියාගන්න. එතකොට ඔයාලට පාඩ කරද්දී ගොඩක් වෙලාවට තියසායම් මාධ්‍යයෙන් වර්ණ කරන කෙනෙක්ට ඒක ටිකක් වටිනවා. මේක ලේසියෙන් ඒ වගේම මේ වැඩි හරියට කරගන්න. ඉතින් මේක තමයි අද දවසේ වැඩේ නේද? ගොඩක් වටිනවා ඇති ඔයාලට. මම හිතනවා එහෙම කියලා තවත් අවශ්‍ය වීඩියෝ එකක් ඉදිරියෙන් ඉක්මනින් වෙනවා මේ දීවරයෝ කියන මාතෘකාවට අදාළ චරිත අරගෙන. ඒ වගේම ඔයාලා මට කමෙන්ට් එකක් දාන්න. ඔයාලට තවත් අවශ්‍ය මොන හරි විශේෂ තියෙනවා නම් අදින්න. චරිත මානවීරියව කීපයක් මම මේ විදිහට අරන් එන්නම්. කොහොමද ලේසියෙන්ම මේ වගේ මිනිස් රූපයක් අඳගන්න කියන පාඩම කියලා දෙන්න. එහෙනම් හරි අපි නැවත හමු වෙමු. සියලු දෙනාටම ආයුබෝවන්. සියලු දෙනාටම බොහොම ස්තුතියි වීඩියෝ නරඹුවාට.